යාළුවනේ ඔයාලව සාදරයෙන් පිළිගන්නවා ලේසබ්ලේඩ් SL YouTube channel එකට. අද අලුත් වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තියෙනවා කොහොමද ඔයාගේ ෆෝන් එක ස්පීඩ් කරගන්නේ කියලා. මේක ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක්. ගේම් එකක් ප්ලේ කරන්න ගියත් මොන වැඩේ කරන්න ගියත් ෆෝන් එක හිර වෙනවද? ඒකේ පළවෙනි ඒකට විසඳුම් ගොඩක් තියෙනවා. අද වීඩියෝ එකෙන් ඒ විසඳුම් අතරින් ප්‍රධාන සහ එක විසඳුමක් ඔයාලට කියලා දෙන්නයි හදන්නේ. ඒක පාවිච්චි කරාම ඔයාලගේ හිර වෙන ප්‍රශ්නය යම් තාක් දුරට විසඳෙයි. මේකේ අනිත් විසඳුනුත් ඉදිරියට කියන බලාපොරොත්තු වෙනවා. හැබැයි ඔයා මේක හරියට කරගන්න ඕන නම් ෆුල් වීඩියෝ එකම බලන්න ඕනේ. හොඳයි අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. මතකතුව කියන්න ඕනේ ලයික් කළා, සබ්ස්ක්‍රයිබ් කළා, කමෙන්ට් කළා අපිට සපෝට් එකක් දෙන්න. මේ තමයි the king of technology LaserBlade SL. එහෙනම් යාළුවනේ දැන් අපි බලමු කොහොමද මේ වැඩේ කරන්න කියලා. මේ වීඩියෝ එක ඔයාලා චුට්ටක්වත් ස්කිප් නොකර බලන්න. ඒතකොට තමයි ඔයාලට මේක හරියටම කරගන්න පුළුවන්. මුලින්ම ඔයාලා settings app එක open කරගන්න. ඊට පස්සේ ඔයාලා කෙලින්ම ස්ක්‍රෝල් කරගෙන පල්ලෙහාට යන්න ඕන. ඔයාලා පල්ලෙහාටම ගියහම ඔයාලට පේනවා මෙතන develop options කියලා එකක්. ඒක සාමාන්‍යයෙන් නම් ඔයාලගේ නැතුව ඇති. මොකද ඒක ගන්න වෙනම ක්‍රමයක් තියෙනවා. මේක hide වෙලා තියෙන එකක්. මේක අපිට show කරගන්න වෙනම ක්‍රමයක් තියෙනවා. ඒ ක්‍රමය තමයි මම දැන් ඔයාලට කියලා දෙන්න හදන්නේ. ඊට පස්සේ අපි බලමු මේ develop options කියන එකෙන් ගිහින් කොහොමද අපේ ෆෝන් එක ස්පීඩ් කරගන්නේ කියලා. ඊට කලින් අපි දැන් මේක on කරගන්න විදිය බලන්න බෑ. මේක හොඳින් බලන්න. මොකද මේක ටිකක් පැටලි සහගතයි. මුලින්ම අපි මේ මෙතන තියෙන about device කියන එකට යන්න ඕන. ඒකට ගිහිල්ලා අපි මෙතන පල්ලෙහාට යනකොට මෙතන තියෙනවා software info කියලා එක. ඒකට යන්න ඕන. ඊට පස්සේ අපිට මෙතන හතරවෙනියට පෙන්නනවා build number කියලා එකක්. අපිට අර develop options කියන එක enable කරගන්න ඕන නම් මේ build number කියන එක උඩ 7 සැරයක් ටච් කරන්න ඕන. මම දැන් මේක කලින් enable කරලා තියෙන හින්දා මගේ ටච් කරාට මුකුත් වෙන්නේ නැහැ. මම මේක ටච් කරාම මට පෙන්නනවා මම කලින්ම enable කළා කියලා. ඔන්න බලන්නකෝ. ඔයාලා මේක 7 සැරයක් ටච් කරන්න. ඔයාලා 7 සැරෙන් ආවේ නැතොත් ඔයාලා 10 සැරයක් විතර ටච් කරලා බලන්න. පේනද? මම මේ මෙතන ක්ලික් කරාම මෙතන වටනවා no need developer mode has already been enabled කියලා. ඒ මම කලින් enable කරපු නිසා. එහෙනම් දැන් ඔයාලා enable කරගත්තා නම් ආයෙ settings වල මුලට යන්න. ගිහිල්ලා මෙතන තියෙන developer option කියන එකට යන්න. ඊපස්සේ මෙතන මේ developer options කියන එක සාමාන්‍යයෙන් off කරලා තමයි තියෙන්නේ. ඒක ඔයා on කරගන්න ඕන. මෙතන okay දෙන්න. මේක හොඳින් බලන්න. මොකද මෙතන තියෙන කිසිම දෙයක් ඔයා වෙනස් කරන්න යන්න එපා. මේ කෙලින්ම good on කරන්න නැතුව පහළට යන්න. ඔයා කෙලින්ම පහළට යනකොට මෙන්න මේ වගේ තැනක් එනවා. window animation scale, transition animation scale වගේ animation time එකක් දාලා අපේ ෆෝන් එක මේ animations නිසා ටිකක් slow වෙනවා. අපි මේ animation off කරලා තිබ්බොත් අපි click කරන සැරේටම දැන් මම මෙතන මේක on කරාම ටිකක් කළා animate වෙන හින්දා තමයි slow වෙන්නේ. මම දැන් මේක animation off කියලා දැම්මහම එක තප්පරයකට මේක open වෙනවා. බලන්න. මම මේක animation 2 දැම්මොත් ටිකක් කළා යනවා. animation 10 දැම්මොත් ගොඩක් වෙලා යනවා. animation off කරාම ටක් ගාලා එනවා. ඒක අපි ෆෝන් එක ස්පීඩ් කරගන්න පුළුවන්. අපි මෙතන තියෙන හැම දෙයකම animation 1 දාන්න. animation off කරන්න. ඊට පස්සේ අපි සාමාන්‍ය විදිහට back වෙලා අපේ වැඩ ටික කරගන්න තියෙනවා.
දැන් හොඳට ස්පීඩ් අප් වෙලා තියෙනවා. සාමාන්‍ය විදිහට දැන් අපේ වැඩ ටික ගොඩක් වේගවත් කරගෙන යන්න පුළුවන් මේ බලන්න. දැන් ගොඩක් ස්පීඩ් එකකින් ඕන මැප් එකක් ඕපන් වෙනවා. හොඳයි යාළුවනේ. එහෙනම් මම හිතනවා අද ඔයාලා හොඳ අදහසක් ගන්න ඇති කියලා. මේකෙම part 2 ළඟදිම එනවා. මොකද මේ ස්පීඩ් කරගන්න විදිහ එක කොටසක් විතරයි. මේ වගේ තව ක්‍රම ගොඩක් තියෙනවා. මේ part 1 එක. part 2 3 වගේ ගොඩක් කොටස් ඉදිරියට එන්න තියෙනවා. ඉතින් හැමදාම වගේ කියනවනම් අමතක කරන්න එපා subscribe කරලා like කරලා comment කරලා අපට support එකක් දෙන්න. අපේ channel එකේ පළවෙනි tech video එක තමයි මේ. එහෙනම් යාළුවනේ සුබ දවසක්. bye bye.